අදත් ක්ලාස් එකේ යන බෝරින් නේද බං? අරුගේ පම්පෝරියමයි දවසම. මොකක්ද බං ඊරෙද්ද? මං ඉතින් උඹට උදේත් කිව්වනේ බං යන්න ඕනේ කියලා. ඉතින් උඹ ඉන්න දානේ ගියේ ඉතින් උදේට. ඒත් නොගිහින් බෑනේ බං. දන්නවනේ එක්සෑම් කට උඩ. එක්සෑම් ෆේල් වුණොත් එහෙම රෙද්ද ලෙෆ්ට්. ඉතින් බං ඕකට ගියා කියලා යානේ පම්පෝරියක් ගහන්නේ. මොකද කියන්නේ දැන් අපේ අයියා කෙනෙකුත් එවිල්ල එනවා රටේ ඉඳන්. කමුදයාගේ ස්පොට් එකට. ඔක දන්නවනේ බච්චන්. අහු වුණොත් එහෙම වෙන දේ. ඒ අහු වෙන්න එකක් නෑ බං. කොහොමත් එයාට ඊළඟ ක්ලාස් එකට 20ක් දාන්න ඕනේ. ඒකත් තරම් යමු. හිතන්න දෙයක් නෑ යන් යන්. එහෙනම් යවා මොනවා කරන්නේ? මචං ඉතින් කිව්වාගේ ආවනේ. ඔව් බං ඉතින් නැතුව බෑනේ ඉතින් උඹලා දරබරේනේ. ඉතින් බං අවුලක් වෙන්නේ නෑ. මෙයාතර වගේ මාළුවා. මෙයා තමයි ඉතින් කොහෙද එන්නේ? මෙයා තමයි අපේ අයියා මං කිව්වනේ රටෙන් ඉඳන් ආවා කියලා. මෙයාද? ඔව් මෙයා තමයි. ඉතින් මල්ලි ඔයාලා කතා කරගෙන මොකෝ වෙන්නේ? මම බොන්න මොනවා හරි එනං. ක්ලාස් යනවා ඉතින් අයියා ඉතින්. ක්ලාස් එක දෙනවා. ඉතින් මොනවද යන ක්ලාස් වල? අද නම් බයොලොජි එකක් තිබ්බා. බයොලොජි. ඒ කියන්නේ ડોක්ටර් කෙනෙක් යන්නේ. බලමුකෝ. බලමුනේ අනිවාර්ය වෙන්න ඕනේ. දමි. ඔව් සර් වැඩේ නම් ඉවරයි. දැන් තියෙන්නේ සර්ගේ වැඩේ. මගේ සල්ලි ටික account එකට දාන්න සර්. එහෙනම් සර් thank you.